G2 G11 H1 H2 G1 KB KG KR ආයිත් තියෙනවා G1. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ ටික තියෙන්නේ අපේ ටියුබ් එකේ පින් ටික තියෙන්නේ. ඉතින් මේක තවමත් අපි සම්බන්ධ කරේ නැහැ. ඉතින් රතු පාට තමයි තාමත් තියෙන්නේ. AR ඊළඟ පින් එක KG ඊළඟ පින් එක KB මම මේ විදිහට ලියන්නේ ඔයාලට පැහැදිලිව මේක පෙන්වන්න ඕන නිසා නැත්තම් එහෙම ලියා ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. KB ඊළඟ එක G12 මේක G12 බෝඩ් එකෙත් ඒක මෙතන G11 G12 සහ G13 ඒ තුනම එකයි. ඒ කියන්නේ එකට සම්බන්ධ වෙලා තියෙනවා මෙතන. මෙන්න මේ විදිහට මේ පාත් එකක් ගිහිල්ලා තියෙනවා. ඉතින් ඒක G11 G12 ඉතින් මෙන්න මේ විදිහට මම මේ පොඩි දල සටහනක් ඔයාලට දැම්මේ G11 G12 සහ G13 මේ පින් තුනම එකට සමානයි. ඒක අපිට මේකේ කොයි පින් එක ගත්තත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මම ඔයාලට බලා ගන්න පුළුවන්. මම මේක මේ ගොඩක් පැහැදිලි වෙන්න ඕන නිසා මෙච්චර මේ ස්ලෝ මේ වීඩියෝ එක කරන්නේ. නැත්තම් මෙච්චර සරලව කරන්නේ නැහැ. ඔයාලට බලා ගන්න අවශ්‍ය වෙන නිසා මෙච්චර සරලව කරන්නේ. ඉතින් මෙන්න මෙතන මේ අවසාන පින් එක G13 ඒ වගේම මේ පින් එක G12 මේකෙන් දෙවෙනි පින් එක G11 ওই පින් තුනම එකට සමානයි. මම ඒක මෙතන දැන් බසර් එක දාගත්ත වලට බසර් එකේ සද්දය ඇහි. මෙන්න මේකත් ඊට පස්සේ මෙන්න මේ පින් එකත් මෙන්න මේ දෙවෙනි පින් එකත් මේකත් ඔව් ඔයාලට ඇහෙනවා බසර් එකේ සද්දේ. ඊට පස්සේ මේ පින් තුනක් අතරලා ඊළඟ පින් එක ඔයාලට ඇහෙනවා බසර් එකේ සද්දේ. ඉතින් එන්නේ පින් හතක් ඕන. ඉතින් මම දැන් මේකේ මේ කනෙක්ටර් වයර් එකට මේ විදිහට වයර් ටික සම්බන්ධ කරගන්නවා. හරි ඔන්න මම වයර් හතම මේකට සම්බන්ධ කරගත්තා. දැන් අපිට තියෙන්නේ මෙතන CRT බේස් එකට මේ වයර් ටික පාස් ගන්න. හරි ඔන්න පැහැදිලිව බලා ගන්න. මෙතන මුලින්ම තියෙනවා G2 වයර් එක. මේ තියෙන G2 වයර් එක. මම G2 වයර් එක ඔයාලට පේනවා. ඉතින් මම ඉස්සරලා ඇඳගත්තු මේකේ පොඩි නෝට් එකක් දාගත්තා. මේ පළවෙනි පින් එක තමයි G2 එක. ඒ කියන්නේ මෙන්න මේ පින් එක තමයි G2 එක. මම G2 එක මේ විදිහට මේකට පාස් ගන්නවා. ස්විච් එක දානවා. මම ඊට කලින් මෙතන මම ඔයාලට කැම් එකට දාලා තියෙන ලයිට් එක ඕෆ් කරනවා. රයිට් මම මේ ලයිට් එක ඕෆ් කරේ මේ බල්බ් එක පේන එකක් නැහැ. ඒ නිසා තමයි ඕෆ් කරේ. මම සප්ලයි ඔන් කරනවා දැන්. රයිට් සප්ලයි ඔන් වුණා. සප්ලයි ඔන් කරාට පස්සේ අපිට බලන්න පුළුවන් මෙතන ටියුබ් එක ලාවට පත්තු වෙන්න ඕන මේ අපි 7.5 වෝල්ට් මේකට යන නිසා. මම දැන් R ගන් එක charge කරන මෙන්න මේ විදිහට. රයිට් G ගන් එක charge වුණා. ඊට පස්සේ B ඔයාලට පේන්නේ නැති. රයිට් R එක නිවෙනකන් තියෙනවා නේද? නිවෙනවා කියන්නේ ඒක ටිකක් අඩු වෙලා යනවා එළිය. මේකත් පත් වෙලා එහෙම එළිය අඩු වෙලා යනවා. ඊට පස්සේ බ්ලූ එකත් පත් වෙලා එළිය අඩු වෙලා යනවා. ඉතින් ඔන්න ඔච්චරයි. ඔව් ඉස්සල්ලා තිබෙන තනිකර රතු පාට. දැන් ඒ ඔක්කොම අපිට අවශ්‍ය විදිහට කලර් හැදිලා තියෙනවා. මම ටීවී එක අනිත් පැත්තට හරවලා අපි වීඩියෝ එකක් ප්ලේ කරලා බලමු. ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන් අපි හදපු ටියුබ් චාර්ජර් එක. ඒ වගේම මේකේ මේ වයර් කනෙක්ෂන් ටික මේකට දීපු හැටිත් මම ඒවා පැහැදිලිව ගොඩක් සරලව කියලා දුන්නා. ඒ වගේම ඒක පැහැදිලි නැත්තම් නැවත බලන්න වීඩියෝ එක බලලා ගොඩක් පැහැදිලි වුණාට පස්සේ මේ වැඩේ කරන්න කියලා තමයි මම ඔයාලගෙන් ඉල්ලන්නේ.